හෙළ ඔසු අරණ නීරෝගී භව උතුම්ම ලාභයයි. සේදී ඉහළට ගමන් කිරීම සිදු කරයි. නමුත් සමහර හේතුන් මත මෙම මහා ප්‍රාචීරය අනවශ්‍ය ලෙස උත්තේජනයට ලක්වීම නිසා මිනිත්තුවකට කිහිප වතාවක් අක්‍රමවත් ලෙස සංකෝචනය වීම සිදුවනවා. මෙය ඉක්කාව ඇතිවීම සඳහා මූලිකත්වය ගනී. එවිට මහා ප්‍රාචීරය සංකෝචනය වීම හේතුවෙන් පෙනහළු තුළට වාතය ශීඝ්‍රයෙන් ඇතුළු වෙන්න පටන් ගැනීම සිදුවනවා. ශීඝ්‍රයෙන් වාතය ශ්වසන මාර්ගයට ඇතුළු වීම වැළැක්වීම සඳහා අපගේ ස්වරාලය අවට ඇති සර තන්තු නමින් හැඳින්වෙන ව්‍යුහයක් වැසී වාතය වැඩිපුර ඇතුල්වීම වළක්වනවා. මෙම හේතුව නිසා හික් යන ශබ්දය මුලින් පිටවෙන්න ගන්නවා. ඉතින් මෙම ඉක්කාව සාමාන්‍ය හේතුන් හෝ රෝගීමය හේතුන් ලෙස කොටස් දෙකක් නිසා ඇතිවිය හැක. වේගෙන් ආහාර ගැනීම, බය, චකිතය, සාංකාව, මානසික හැඟීම්, අධික ප්‍රීතිය, සන්තෝෂය, උද්දාමය වැනි අවස්ථා, මත්පැන්, වියලි පාන්, කේක්, බිස්කට් වැනි වියලි ආහාරයට ගැනීමේදී, සිසිල් වීම, බෝතල් පානයේදී, මිරිස්, තුනපහ අඩංගු ආහාර පරිභෝජනයේදී සහ අධික සිනාසීමකදී ඇතිවන ඉක්කාව සාමාන්‍ය ඉක්කාව ලෙස අපට කියන්න පුළුවන්. නමුත් රෝගී තත්ත්වයන් නිසා ඇතිවන ඉක්කාව කැස්ස, දියවැඩියාව, වකුගඩු ආබාධ, රුධිරයේ ලවණවල ඇති රසායනික වෙනස්වීම් ආදිය, නියුමෝනියාව, අක්මාවේ ආසාදන ආදියද අංශභාගය, මොලේ ගෙඩි හා පිළිකා, මොලේට විස බීජ ඇතුළු වීම, මොලේට ඇතිවන තුවාල හා අනතුරු ආදියද, බෙල්ලේ හා උගුරේ ආබාධ, වායු ගෙඩි, අම්ලපිත්ත රෝගය ආදීන් මගින් මහා ප්‍රාචීරයට ගමන් කරන ස්නායුවලට බලපෑම් ඇති කිරීමට හේතු ලෙස සඳහන් කරන්න පුළුවන්. ඉක්කාව සඳහා නිශ්චිත ප්‍රතිකාරයන් නොමැති අතර වෛද්‍යවරුන් විසින් ඖෂධ ලබා දීම සිදු කරයි. සමහර අවස්ථාවල මෙමගින් සුවයක් ලැබෙන අතර තවත් අවස්ථාවන් වල එන්නත් කිරීම, හිරිවැට්ටවීම, ශල්‍යකර්ම ප්‍රතිකාර ආදියද ලබා දිය යුතු වේ. එමෙන්ම මෙවැනි අවස්ථා අඩු බවද සඳහන් කළ යුතුය. සාමාන්‍ය ඉක්කාව නතර කර ගැනීම සඳහා නිවසේදී ඔබට අනුගමනය කළ හැකි සරල ක්‍රම කීපයක් අද අපි ඔයාලට කියලා දෙනවා. අංක 1. කන් දෙක හොඳින් වසාගෙන තප්පර 30ක් පමණ සිටින්න. අංක 2. බීම බටයක් ආධාරයෙන් ජලය පානය කිරීම. අංක 3. දිවයට සීනි හඬක් තබා ගැනීම. අංක 4. කඩදාසි බෑගයකට හුලන් පිරවීම. අංක 5. දෙහි ගෙඩියක් සැපීම හෝ මීපැණි ආහාරයට ගැනීම. අංක 6. සීතල වතුර වීදුරුවක් පානය කිරීම. අංක 7. පැණි රස යමක් ආහාරයට ගැනීම. අංක 8. විනාඩියක් පමණ දිව එළියට දමාගෙන සිටීම. අංක 9. තත්පර 30ක් පමණ හුස්ම වේගෙන් ඉහළට ගැනීම සහ සෙමිහින් පහළට දැමීම. අංක 10. ඉක්කාව හැදුන පුද්ගලයා එක්වරම බලාපොරොත්තු නොවූ ලෙස කම්පනයට ලක් කිරීම. අංක 11. ඉක්කාව ඇති පුද්ගලයාව තදින් කිචි කැවීම. ඉහත උපක්‍රම අත්හදා බැලීමේදී බුද්ධිමත් ලෙස කටයුතු කිරීමත්, කුඩා ළමුන් සඳහා සරල ඒවා පමණක් අත්හදා බැලීමත් කළ යුතුය. එසේ නොවන්නට විවිධ ගැටලු මතුවිය හැක. පැය 3කට වඩා ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් අපිට ලයික් කරන්න. ඒ වගේම කමෙන්ට් එකකුත් දාලා තියන්න. ඔයාලගේ යාළුවෝ අතරත් අපේ මේ වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ අලුත්ම වීඩියෝ බලන්න. ඉතින් ඊළඟ දවසෙත් අපි ඔයාලට අලුත් වැදගත් වීඩියෝ එකක් ගේන බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.